ASEAN කුසලාන තරඟ ඉතිහාසයේ වැඩිම වරක් අවසන් මහා තරඟ නියෝජනය කර ඇති ශ්‍රී ලංකාව හා පාකිස්තානය අතර අද පැවති අවසන් මහා තරඟයේ ජය ගැනීමට ශ්‍රී ලංකා කණ්ඩායම සමත් විය. ඒ අනුව 6 වන වතාවටත් ආසියානු කුසලාන ශූරතාවලියේ පහසු විඳ ගැනීමට ශ්‍රී ලංකා කණ්ඩායම මෙලෙස සමත් විය. අවසන් වරට ශ්‍රී ලංකාව 2014 දී අවසන් මහා තරඟයකට පිවිසි තිබූ අතර එහිදීද පාකිස්තානය හමුවේ කඩුළු භාග ජයක් හිමිකර ගැනීමට ශ්‍රී ලංකා කණ්ඩායමට හැකි වී තිබෙනවා. එසේ වැඩිම වරක් ආසියානු කුසලාන සංඛ්‍යාවකට හිමිකම් කියන ලබන ඉන්දියාව පැවති තරඟාවලි 15 වෙනි 7 වතාවම ශූරතාවය දිනාගෙන තිබෙනවා. මීට පෙර ශ්‍රී ලංකාව හා පාකිස්තානයේ මෙම තරඟාවලිය යටතේ දෙවතාවක් අවසන් මහා තරඟයට සුසුකම් ලබා තිබූ අතර ඉන්දිය 2014 දී මෙන්ම 1996 දීද ශ්‍රී ලංකාව ශූරතාවයේ හිමිකරගෙන තිබීම විශේෂත්වයක්. ඒ අනුව ආසියානු කුසලාන තරඟාවලියේ අවසන් මහා තරඟ හතරකට පිවිස ඇති ආසියානු කුසලාන ශූරතාවය දෙවරක් දිනාගෙන ඇති පාකිස්තානයේ පරාජයපත් කරමින් ඉතිහාසගත ලෙස මෙවර ආසියානු කුසලානය ශ්‍රී ලංකාව රැගෙන ඒමට ශ්‍රී ලංකා කණ්ඩායම අද සමත් විය. මෙවැනි ක්‍රිකට් පිටියේ නවතම විස්තර දැනගැනීම සඳහා අපගේ ක්‍රිකට් ලෝකයේ YouTube channel එක subscribe කර ඊට ඇවත් තියෙන bell සරගුණක් click කරලා තියාගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ තුලින් නැවත හමු වෙමු.